අපේ ළමයා දකින දකින දේ ඉල්ලනවනේ. අපේ ළමයා කියන්නේ බෝ ඔයාගේ ළමයා. අපේ නේ. අහිංසකම මේ සම්බන්ධ කරගන්න. හරි ආසයි පැනලා සම්බන්ධ වෙන්න නේ. නෑ නෑ ඒකනේ බෑ. අපේ ළමයා කොහමද අපේ පවුලට දාලා නිකන් ඉන්න තිබුණානේ. හරි හදිස්සිය නේද? ඉතින් ඉතින් ඔයාගේ ළමයා. ඔයා කියන්නේ මොන හරි ඇහුනොත් එහෙම ඒක ඉල්ලනවා. හා. සල්ලි තියෙන හන්ද හොඳයි. දැන් ඔයා දන්න පහුගිය දවස් ටිකේ මිල්ල. මොකද්ද? පහුගිය දවස් ටිකේම අඬා වැටෙනවා අඬා වැටෙනවා වැළපෙනවා ජනාධිපතිවරණයක් ඉල්ලලා. දරුවා. හා හා. අනේ තාත්තා ජනාධිපතිවරණයක් ඕනේ. මේ මන්න ජනාධිපතිවරණයක් ඕනේ. මන්න ජනාධිපතිවරණයක් ඕනේ. ගෙදර ගිහම මරාලේ මල ගේවා කියලා. දුන්න නොවැම්බර් 16 බොන්න එකක් දුන්නා. ඉවරයිනේ. ලකුදයක් අනේ. ඔව්. අර විභාගෙ ලං වුණාම විභාගෙ හෙට වගේ කිව්වහම අපිට එනවනේ. මොනවද අපි පාඩම් කරේ? මොනවද අපි මචං අපි මොනවද අපි මොනවද පාඩම් කරේ අපි? අපි පාඩම් කරේ නෑ නේද? ඒ වගේ නානි පොඩි එකක් නේ. සිතුවිලි එනවා නේද? සිතුවිලි තරංග ධාරා එනවා. මොනවද කරපුවා? හරිද? පව්පින් වගේ මනසට නැගෙනවා. දැන් කරපුවා මතක් කරන. මොනවද බං අපි මෙච්චර කල් ඉඳලා මොනවද බං අපි කරේ මොකක් කරේ නැද්ද? අලුතින් කරනවා කිව්වොත් ඒක මේ වැඩ කරයි වැඩ කරන්නේ මේ තමයි කළ හොඳ නරක පරිසම් දෙන තැන. ජනාධිපතිවරණ කියන්නේ ඒ වගේ. කළ නොකළ සියලු දේ ජනතාව දන්නවා. කරපු අය කරන්න බැරි වෙච්ච අය කරන්න හිතාගෙන ඉඳුවයි හිතාගෙන ඉඳලා කරපු අය කරයි කියලා හිතලා දීලා කරගන්න බැරි වෙච්ච අය ඔක්කොම මිනිස්සු දන්නවනේ. දැන් මේව පොයින්ට් එකට ඇවිල්ලා තියෙනවා. දැන් ඉතින් මෙතනින් එහාට මාධ්‍යවේදියෝ වැඩක් නැහැ. ජනාධිපති අපේක්ෂකවරුව ඉන්නවා මෙතන ඉඳලා නොවැම්බර් 16 වෙනකන් රටේ වැඩ ටික කරගෙන. නියමයි අප්පා. අපි බාර දුන්නා ඔන්න. රට බාර දුන්නා දැම්ම. ඔන්න දැම්මම බාර දීලා තියෙන්නේ. බලමු අපි මේ විභාගයෙන් සමත් වන්නේ කවුරුන්දයි කියලා. දිනපතා ලිත් වීඩියෝ නරඹන්න ඉහත බටන් එක ක්ලික් කර CS FM subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.